ආයුබෝවන් සුබ දවසක් හැමෝටම විලේජ් ගර්ල් මදර් YouTube channel එකට ඔයාලව සාදරයෙන් මම පිළිගන්නවා. මට හිතුණා අද පොඩි වෙනසක් කරන්න ඕනේ කියලා. අපේ බබා හරිම කැමතියි මුරුක්කු කන්න. බබා ගෙදරටම වෙලා ඉන්න නිසා මම යාවත් එක්කගෙන ගියා වෙලට සෙල්ලම් කරන්න. එයා සෙල්ලම් කරනකම් මම එයාට මුරුක්කු හැදුවා. මෙන්න මේ විදිහට තමයි මම එයාට මුරුක්කු හැදුවේ. මුරුක්කු හදන්න දරලිපක් හදාගන්න ඕන නිසා මං ඇලට බැහැලා ඇලෙන්ම ගල් තුනකුත් හොයාගත්තා. ඒ වගේම ඒ අවටින් දර ටිකකුත් මං හොයාගත්තා. එහෙනම් බලමු මුරුක්කු හදන්න අපිට මොනවද ඕනේ වෙන්නේ කියලා. මම මේකට අරන් තියනවා රතු ලුණු ටිකක්, සුදු ලුණු, කරපිංචා ටිකක්. මම මේ ටික ඔක්කොම බෙන්ඩර් එකට දාලා බෙන්ඩර් කරගන්නවා. ඔයාලා මේකට කරපිංචා ටිකක් වැඩිපුර එකතු කරගත්තත් කමක් නැහැ. එතකොට මේක ගොඩාක් රසවත්. මේ තියෙන්නේ මම බෙන්ඩර් කරගත්ත එක. මේ තියෙන්නේ හාල් පිටි අඬු කොප්ප දෙකක්. කඩල පිටි අඬු කොප්ප 1.1ක්. පොල් කිරි ටිකක්. ඒ වගේම තමයි මම බෙන්ඩර් කරගත්ත සුදු ලුණු කරපිංචා ලුණු මිශ්‍රණය. ලුණු මම දැන් මේ සේරම ටික එකට එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. රස අනුව ලුණුත් එකතු කරගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත මිශ්‍රණය. මම මේකෙන් ටිකක් අයින් කරගන්නවා. මොකද මගේ බබා සැර කන්නේ නැති නිසා. මම මේකේ අනිත් භාගෙට මිරිස් කුඩු ටිකක් එකතු කරලා මේ මුරුක් එක සැරට හදාගන්න තමයි හදන්නේ.
ඔන්න මං ලිපපුත් හදාගෙන ඉන්දරත් පත්තු කරලා තාච්චියකුත් ලිපේ තිබ්බා. මං ඒකට තෙල් ටිකක් දානවා දැන් රත් වෙන්න. මම මුරුක්කු එක තෙලට වක් කරන්න ගත්තේ මෙන්න මේ සිලින්ඩර් එක. මම මේක අලුතෙන් ගෙනාවේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ එකක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් පොඩි ඉටි කවරයක් අරගෙන ඒකේ පොඩි සිදුරක් හදලා ඒ ඉටි කවරෙන් ඔයාලට පුළුවන් මුරුක්කු එක තෙලට වක් කරගන්න. ඔන්න ඉතින් මම දැන් මේ මුරුක්කු මිශ්‍රණය තෙලට වක් කරනවා. ඔන්න දැන් මුරුක්කු ටික බැදීගෙන එන්නේ. මේක රන්වන් පාට වෙනකොට ඔයාලා මේක තෙලෙන් අයින් කරගන්න. ඔන්න ඔය විදිහට තමයි මම මුරුක්කු හැදුවේ. ඉතින් මුරුක්කු ටික බදලා ඉවරුනාට පස්සේ මං කරපිංචා කොළ ටිකුත් මෙන්න මේ විදිහට බැදගෙන මේ මුරුක්කු එකට එකතු කෙරුවා. මේ තියෙන්නේ මං හදාගත්තු මුරුක්කු ටික. මගේ බබා මේක හරිම ආසාවෙන් කෑවා. මේ මුරුක්කු එක පොල් කිරෙන් අනන නිසා ගොඩාක් රසයි. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ මුරුක්කු එකක් හදලා ඔයාලගේ බබාලට දෙන්න. මගේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩාක් ස්තුතියි. හැමෝටම බුදු සරණයි.